මාර ගැහිල්ලක් කොයි ගහන්නේ. ඒ සෞන්සි මාර වීඩියෝ නේ ඔයි බලන්නේ. මාර ගැහිල්ලක් කොයි ගහන්නේ. ඔය මේ ඇටයා මේ වාතයක් නම් වෙන්න එපා, වීඩියෝ එක බලනම් බලපන් ඈ. තුන් දෙනාටම එක්කෙනෙක් නේ බං ගහන්නේ. අන්න මෙවත් දාගත්තා. හරි හරි ඉවරයි බං, පොල්ල අල්ලගත්ත නේ. ඇටයා මේ පොල්ලක් නෙමෙයි බං මේ. මේකට කියන්නේ නන්චක්කු. උඹ අහලා නැද්ද බ්‍රූස් ලී ගැන? මේ බ්‍රූස් ලීගේ අලුත්ම ෆිල්ම් එක. මාර ගැහිල්ලක් නේ බං ගහන්නේ. ඔව් මාර නළුව ඈ. හරි ෂෝක්. බොල මගුල් බල බල පිටන් එක එකයි ගැහිලි. ඔව් කුමාර අයියා. ආ? යකෝ වැඩකට යන්නේ. අර බඩු ටික ගෙනියන්න තුන මේ වාහනයක් දැම්මද? දැන් දානවා දැන් දානවා කුමාර අයියා. මොකක්ද දාන්නේ? ත්‍රිවිල් එකක් දාපන්, ත්‍රිවිල් එකක්. ටක් ගාලා දාපන්. දැන් දානවා. ඉක්මන් කරා. ආ ටයිමින් එක පෙන්නනවා විනාඩි 5න් බඩු මෙතන. හරි. හරි හරි. ආ ඒක තමයි ඒක තමයි. ඒක තමයි වාහනේ. ඒක තමයි. මේ ඇටේ. ආ? අර බඩු ටික ටක් ගාලා ගෙනින්. ආ බං සුන්නේ. ටක් ගාලා. අපි යන්නේ එතෙන්ට. ආ. ටයර් එකක් දාලා තියෙන සර්. ආ අපි. ආ නගින්න සර්. හරි මල්ලි මේ යන්න පුළුවන් අපි තුන් දෙනෙක් ඉන්න මල්ලි. බහවල් අර මොකුත් නෑ නේ ඇතුලේ. නෑ මුකුත් පිටිපස්සේ නම් නෑ. මේ පොඩි බඩු ටිකක් තියෙන දාගන්න පුළුවන්. පුළුවන් පුළුවන්. එහෙනම් කොල්ලෝ අර සිමෙන්ති කොට්ට පහ අර වරන් කියලා. සිමෙන්ති කොට්ට පහක්? කොට්ට පහක්, සිමෙන්ති කොට්ට පහේ අර ගෝණියට දාපු ගල් ටිකක් තියෙන්නද? ඔව් ඒකත් අර වරන්. මොනවද සිමෙන්ති කොට්ට පහයි ගලුයි? ඔව් මල්ලි අපි තුන් දෙනා ඒ ටික විතරයි පොඩි දෙයක් මල්ලි මේ යන ගමන් කොහොක්වත් නවත්තන්න එපා. යන ගමන් හන්දිය පොඩ්ඩක් නවත්තන්න එච්චරයි මේ අර ගඩොල් 15ක් තියෙනවා ගන්න. ඉතින් අර මොකුත් නෑ. අයියා උඹ මේ පෙදෙර රස්සාවද කරන්නේ? ඇයි මල්ලි එහෙම අහන්නේ? මේ තාප්පයක් එහෙම බඳිනකොට උඹට මේක මේ බන්ධනාගාරේ තාප්පේ නැත්තම් මේ චීන මාප ආකාරය වගේ පේනවද? ඇයි මොකද්ද ප්‍රශ්නයක්ද මල්ලි? ඔයාලට යන්න බැරිද? නෑ යන්න පුළුවන්. යන ගමන් දෙහිවල පැත්තෙන් යමන්. අයියා හරිද? එතන ඉන්නවා තව අලි දෙන්නෙක්. මේ ඉන්දියාවෙන් ආපු අලි දෙන්නවත් මේකේ දාගමු. මල්ලි ත්‍රිවිල් එක ඉස්සරහට ගමු. බඩු ලෑස්ති. නෑ නෑ බඩු ලෑස්ති නෙමෙයි. මට කියන්න මේ දැන් මේ මොකද්ද පැසෙන්ජර් හැරෙන්නේ දාලා තියෙන්නේ? ඔව් මල්ලි. මේ ඉතින් මේ මොනවද සිමෙන්ති යනම් මනම් කියන්නේ එහෙම පටවන්න බෑ. බඩුත් යනවා අපි තුන් දෙනාත් යනවා මල්ලි. පිස්සුද මේ මට මේ බඩු අදින්න බෑ. යනවා නම් තුන් දෙනා නගින්න කරුණාකරලා නැත්නම් මේ ටයර් එකේ මම දැන් කිලෝමීටර් එකමාරක් ඉඳන් ආවේ මෙතනට මට කරුණාකරලා 150ක් දෙන්න. මල්ලි අපි තුන් දෙනා විතර කියන උඩ බලන් ඉන්න දේ එතන. බඩු ටික අරන් යන්න ඕනේ. අර අර එහෙනම් කැන්සල් කරලා වෙන එකක් දාන්න මට මේ ආපහු 150ක් දෙන්න. හත පහක් දෙන්නේ නෑ ඔයි..